හෙලෝ වෙල්කම් බැක් සමහරවිට ඔන්න එහෙනම් අද ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ කොහොමද ඊමේල් එකක් හදන්නේ කියලා. මෙන්න මෙතන වාගේ Gmail එකට ආවට පස්සේ හරියටම මෙන්න මෙතන Gmail එකට ආවට පස්සේ ඔයාලට මෙතන තියෙනවා sign in කියලා option එක. මෙතනින් sign in කියන බටන් එක ඔබන්න. ඊට පස්සේ ඔයාලට එනවා වාගේ email address එක on කරලා log වෙන්න. එහෙම නැත්නම් create account ගියට පස්සේ ඔයාලට personal එකක් වාගේ ළමයාට එහෙම නැත්නම් වාගේ business purpose ඔයාලට email එකක් හදන්න පුළුවන්. මම මෙතන මගේ personal use කියලා select කරලා යන්නේ. right මෙතනට ඔයාලට දැන් දෙන්නේ first name එක දෙන්න. ඊට පස්සේ ඔයාගේ last name මෙතනින් එහා ඔයාලට මේක next ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ birthday එක ඒවා ඔයාගේ age එක verify කරන්න. මෙතන ඒ ටික දීලා ඊට පස්සේ ඔයාලට gender එක select කරන්න ඕනේ. ඔයාලට තියෙනවා female male select කරන්න. ඊට පස්සේ මෙතන male දාලා මම මේක next කරනවා. ඊට ඔටෝ සජෙස්ට් වෙනවා email address දෙකක්. ඒත් එක්කම තව create your own gmail address කියලා එකක් තියෙනවා. මේකේ මේ සාමාන්‍යයෙන් email address එකක් select කරද්දී මේ වගේ short and sweet එකක් select කරන්න. pruthavi@gmail.com වගේ එකක් select කරාම මේක ලීසි. කෙනෙක්ට කිව්ව ගමන් ටක් ගාලා මතක තියාගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට උනත් ඒක මතක තියාගන්න ලීසි හින්දා එහෙම නැත්නම් ඔයාට ඔයාගේම create your own gmail address කියලා ඔයාටම කැමති එකක් හදන්න පුළුවන්. මම දැන් මෙතන මගේ own එකක් හදන්නම්. මම hello.pruthavi.kalutantri කියලා තමයි name එක දෙන්නේ. hello.pruthavi.kalutantri කියලා තමයි මම name එක type කරන්නේ. එතන මගේ email address එක ඉන්නේ hello.pruthavi.kalutantri@gmail.com. මෙතනදී ඔයාට එනවා ඔයාගේ password එක type කරගන්න. ඊට පස්සේ ඒක එහෙම ආයෙ පාරක් confirm කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාට මෙතන ඔයාගේ phone number එක දාන්න ඔයාගේ රට select කරලා දැන් මම ශ්‍රී ලංකාවේ ශ්‍රී ලංකාව දාලා මම මෙතනට මගේ phone number එක දෙනවා. right ඊට පස්සේ මෙතනින් next කරාට පස්සේ ඔයාගේ phone number එකට එනවා පින් කෝඩ් එකක්. ඒක මෙතන type කරලා verification එක complete කරගන්න ඕනේ. right ඊට පස්සේ ඔයාලට මෙතනදී recovery email එකක් දෙන්න තියෙනවා. මේකට ඔයාගේ main email එක හෝ ඔයාලා නිතරම use කරන email එකක් දෙන්න. මේකදී ඔයාලට password එක reset කරගන්න වගේ දේවල් වලට මේක ඕවනා වෙනවා. ඒකින්ද මේක ඊට පස්සේ මෙතනින් දාලා next කරගන්න. ඒ ඔයාගේ phone number එක ඔයාලට ආයෙ verify වෙනවා. ඒක ආයෙ next කරන්න. right මෙතන yes I am in කියලා දාලා ඊළඟ step එකට යන්න. මෙතන ආයෙ ඔයාගේ සම්පූර්ණ details ටික පෙන්නනවා. මේ ටික ඔක්කොම correct නම් ඔයාලට මෙතනින් next කරන්න පුළුවන්. right ඊට පස්සේ privacy and terms ටික තියෙනවා. මේක ඔයා එකපාරක් කියවලා ඉන්න. මේක මම මෙතනදී ඔයගොල්ලන්ට explain කරන්න යන්නේ මේ ටික ඔක්කොම normal settings ටික default settings තියලා ඔයා next කරන්න. මේවා තමයි සාමාන්‍යයෙන් තියෙන default settings ටික මම මුකුත් වෙනස් කරේ නැහැ. right මම මෙතන agree කරනවා terms and privacy statement එකට. right ඔන්න දැන් මගේ email account එක හැදලා ඉවරයි. දැන් මම හදන්නේ ඒක ඇතුළට ගිහිල්ලා බලනවා මෙතන Gmail ගියාට පස්සේ ඔයාට වා හදපු email එකට එනවා. මෙන්න එහෙම තමයි අපි Gmail address එක හදාගන්නේ. ඒක හරිම simple. මෙතන මේ Gmail address එකෙන් ගොඩක් ඔයාට ගන්න පුළුවන් ප්‍රයෝජන තියෙනවා. අපි ඉස්සරහට එන වීඩියෝස් වලදී ඒවා ගැන කතා කරමු. එහෙනම් අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. thank you වීඩියෝ එක බලුවට. මගේ channel එකට අලුත් නම් channel එක subscribe කරන්න අමතක කරන්න එපා.